හැමෝටම වගේ මටත් හීනයක් තියෙනවා. දරුවන්ට හොඳ අනාගතයක් දෙන්න. අපිටම කියලා ගෙදරක් හදාගන්න. රංජනී අක්කා නම් ගෙදර හැදුවේ රට ගිහින් හම්බ කරලානේ. අක්කා ගිය ආයතනයෙන්ම මමත් යනවා. විදෙස් රැකියාවකට යනවා නම් කාන්තා ඔයාගේ ආරක්ෂාව නීත්‍යානුකූල බව තමයි වැදගත්ම දේ. ඒ නිසා මම තෝරගත්තේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ අනුමත ගල්ෆ් ගේට් විදේශ රැකියා ආයතනය. මම අද කුවේට් බලා පිටත් වෙන්නේ හීන ගොඩක් එක්ක. ගල්ෆ් ගේට් මගේ හීන සැබෑ කරා. Welcome Nimali. මට මෙහෙ කිසිම ප්‍රශ්නයක් නෑ. මම ඉන්නේ හොඳින්. ඔයාලා පරිස්සමෙන් ඉන්නවද? ඔයා එවපු සල්ලි වලින් අපි ගේ වැඩ පටන් ගත්තා නිමාලි. ළමයි ඔයාව බලන්න ආසාවෙන් ඉන්නේ. මම මහන්සියෙන් හොයපු සල්ලි මගේම පවුලේ සතුට වෙනුවෙන් යවන්න ලැබෙන එක තරම් සතුටක් තවත් නෑ. අපි මෙහෙ තනි වෙලා නෑ. ඕනෑම දෙයකට පිහිට වෙන්න ගල්ෆ් ගේට් ආයතනය අපිත් එක්ක ඉන්නවා. අද මගේ හීන සැබෑ වුණා. නිවැරදි මඟ පෙන්වීමත් එක්ක ඔයාටත් පුළුවන් අනාගතය ජය ගන්න. කාන්තා ඔබට ගෘහ සේවිකාවක් විදියට විදෙස් රටක රැකියාවට යන්න තියෙන ලංකාවේ විශ්වාසනීය ආයතනය. කුරුණෑගල ගල්ෆ් ගේට් විදේශ රැකියා ආයතනය. දැන්ම කතා කරන්න 0 377 344 344.